හෙලෝ හෙලෝ වල්කම් බක් ටු ඩේ ඔෆ් ඩයරිස්. අද මං ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ නිව්සීලන් නයිට් ලයිෆ් එක ගැන. මම ඉතින් අවුරුදු 8ක් 9ක් විතර කිට්ටු වෙන්න ඕක්ලන්ඩ් උත් හිටපු හින්දා ඕක්ලන්ඩ් නයිට් ලයිෆ් එක කොයි වගේද කියලා ඇන්ඩ් ක්‍රයිස්ට් චර්ච් උත් දැන් අවුරුද්දකට විතර කිට්ටු වෙන්න ඉන්න හින්දා ක්‍රයිස්ට් චර්ච් නයිට් ලයිෆ් එක කොයි වගේද කියලායි අපිට කම්පෙයාර් කරලා බලන්නත් පුළුවන්. හැබැයි ඉතින් මම මේ හැම එකම ඔයාලත් එක්ක කියන්නේ මගේ එක්ස්පීරියන්ස් එකෙන්. නිව්සීලන් ඉන්න එක්කෙනෙක් නම් මම මේ කියන දේවල් සමහරක් වෙලාවට ඔයාට වෙනස් වෙන්න පුළුවන්. මොකද ඔයාගේ එක්ස්පීරියන්ස් එක වෙනස් වෙන්න පුළුවන්නේ. ඉතින් මම මේ විශේෂයෙන්මත් මගේ බ්ලොග්ස් බලන හැමෝටම කියනවා මේක ඇත්තටම තමුන්ගේ පර්සනල් ප්‍රෙෆරන්ස් එක මත තමයි නයිට් ලයිෆ් එක කියන එක ඩිපෙන්ඩ් වෙන්නේ. ඉතින් ඒ හින්දා අපි බලමු මගේ නයිට් ලයිෆ් එක කොයි වගේද කියලා මම ස්පෙන්ඩ් කරන්නේ මගේ ෆැමිලි එකේ කට්ටියත් එක්ක. එහෙනම් දිගටම රැඳිලා ඉන්න මාත් එක්ක. මේ බ්ලොග් එක හරිම ලස්සනයි. ලස්සනයි කියන්නේ මං තවවලට ගොඩක් විස්තරත් මේකේ කියන්න බලාපොරොත්තු වෙනවා. ඒ හින්දා නිව්සීලන්ඩ් එන්න බලාපොරොත්තුෙන් ඉන්න කවුරු හරිත් මේක බලනවා නම් ඔයාටත් වැදගත් වෙයි කියලා මම හිතනවා. එහෙනම් දිගට මාත් එක්ක රැඳිලා ඉන්න. මේ අපි බලන්න යන්නේ ක්‍රයිස්ට් චර්ච් වල නයිට් ලයිෆ් එක කොයි වගේද කියලා. ඉතින් අපි ඉන්නේ රෝලස්ටන් වලනේ. රෝලස්ටන් ඉඳන් ක්‍රයිස්ට් චර්ච් සිටියකට විනාඩි 20ක විතර දුරක් තමයි තියෙන්නේ. ඉතින් අපි නයිට් ලයිෆ් එක ගැන කතා කරනකොට සිටි එක ගැන කියන්න මෙපැයි. ඉතින් සාමාන්‍යයෙන් මෙහි මිනිස්සු ෆ්‍රයිඩේ නයිට් එක කියන්නේ යාලට මාරම යාලා මාර ආසාවෙන් බලාගෙන ඉන්න එකක්. දවස් පහම මහන්සි වෙලා වැඩ කළා හැමෝම ඉතින් එක වගේ මහන්සි වෙලා වැඩ කරනවනේ මේ රටේ. ඊට පස්සේ ෆ්‍රයිඩේ නයිට් එක වෙනකන් තමයි හැමෝම බලාගෙන ඉන්නේ පොඩ්ඩක් රිලැක්ස් වෙලා යාළුවත් එක්ක පොඩ්ඩක් එහාට මෙහාට ගිහිල්ලා පොඩ්ඩක් ෆන් එකේ අර එහෙම ඉන්න. ඉතින් අපි ඉස්සෙල්ලම කරේ ඇවිල්ලා කාර් එක පාක් කරගත්ත එක. මෙහි පාකින් ගැනත් කියන්න ඕනේ. මෙහි තියෙනවා එක එක පාකින් විල්සන් පාකින් ඒ වගේ නම් වලින් තියෙනවා. ඉතින් ඒවට ගොඩක් ගණන්. සාමාන්‍යයෙන් අපි ඕක්ලන්ඩ් ඉන්න කාලේ නම් ඩොලර් 25ක් 27ක් වගේ ගාණක් ගියා පාක් කරන්න අපිට. මොකද සාමාන්‍යයෙන් පටන් ගන්න ඩොලර් 5න් 8න් ඒ වගේ. ඉතින් පැය භාගයක් විතර මදිනේ අපිට කොහට හරි ගියාපුවම. ඉතින් කායක පාක් කරන්න ෆ්‍රී පාකින් හරි අඩුයි සිටි එකේ හොයන්න. තිබුණත් ඔය ස්ට්‍රීට්ස් වල ඒව ටක් ගාලා පිරෙනවා. ඉතින් ඒක අර නයිට්මේ එකක් වගේ එකක් මේ ෆ්‍රී පාකින් හොයාගන්න එක සිටි එකේ. ඉතින් අපි ඉස්සල්ලම කරේ මගේ ඔෆිස් එකේ කා පාක් එක අපිට ලබ්ඩ ඕන වෙලාවක පාක් කරන්න පුළුවන්. ඉතින් ඒකේ පාක් කරා එතකොට ඒක අපිට ෆ්‍රී. ඒ වුණාට ඉතින් එහෙම කාට හරි එහෙම පාක් එකක් නැත්තම් එහෙම ඔෆිස් එකෙන් එහෙම ප්‍රොවයිඩ් කරන එහෙමනම් ඉතින් ඔයාලට වෙනම කා පාක් එකක පාක් කරන්න වෙනවා කායක. එතකොට ෆුල් ඩේ එකට අපිට ඩොලර් 25කට විතර වැඩි ගාණක් යනවා. එහෙනම් ඉතින් දැන් අපි චුට්ටක් ඇවිදලා බලමු රෑට කොයි වගේද සිටි එක පේන්නේ කියලා. ඉතින් පළවෙනිම දේ තමයි රෑට සිටි එක මාරම කලර්ෆුල්. එක එක ලස්සන ලයිට්ස් දාලා එතකොට රෙස්ටුරන්ට්ස් වලත් මාරම ලස්සනයි. අර එළියේ බ්ලින්ක් වෙන ලයිට්ස් එහෙම දාලා හරිම කලර්ෆුල් ලොකු එනර්ජි එකක් රෑට සිටි එකේ තියෙනවා කියලා තේරෙනවා. කොහොමද? ලස්සනයි. යන්ද අර පැත්තට. එතන මොකක් හරි බෑන්ඩ් එකක්වත් ගහනවද? මොකක් හරි එහෙම ගන්න. පොඩ්ඩක් බලමු දැන් ටිකක්. බෑන්ඩ් ගන්න මෙන්නේ. ආ ඔය එතන යන්ද. මොකක් හරි බෑන්ඩ් එකක් මොනවා හරි. ඔයාලට පේන්න ඇතිනේ මාරම හැපනින්. ඒ කියන්නේ හැමෝම හැම තැනම. අනිත් එක තව විශේෂයක් තමයි ඔයාලට පොඩි ළමයිනුත් ගොඩක් පේන්න ඇති. මොකද අම්මලා තාත්තලාත් එක්ක පොඩි ළමයිනුත් ෆ්‍රයිඩේ නයිට් එකට එළියට යනවා. ඒ කියන්නේ මම ඉස්සරහදී ඔයාලට කියන්නම් එළියට යනවා කිව්වට මේ හැම තැනදිම නෙමෙයි. නමුත් දැන් මේ වගේ හරියේ එතකොට රෙස්ටුරන්ට්ස් දින හරියවල් වල අම්මලා තාත්තලා පොඩි ළමයිනුත් අරගෙන යාලා අර මුළු ෆැමිලි ටයිම් එකක් විදිහටත් සමහර වෙලාවක එන්ජොයි කරනවා ෆ්‍රයිඩේ නයිට් එක. අනිත් එක ගොඩක් මන් දන්නේ අනිත් හැම
රටේමත් මේ ෆ්‍රයිඩ නයිට් එකට එහෙම ස්පෙෂලිටිය එකක් තියෙනවාද කියලා මේ වගේ මං අහලා තියෙනවා USA එතකොට ඔස්ට්‍රේලියයා කැනඩා එහෙමත් එයාලා ගොඩක් එන්ජෝයි කරන්නේ ෆ්‍රයිඩ නයිට් එකට කියලා. ඉතින් මෙහෙත් එහෙමයි ඕක්ලන්ඩ් වලත් එහෙමයි කිසිම වෙනසක් නැහැ. අනික පොඩි ළමයිනුත් ගොඩක් අම්මලා තාත්තලාත් එක්ක එළියට ගිහිල්ලා එයාලත් පොඩ්ඩක් විනෝද වෙලා එහෙම තමයි ගත කරන්නේ රට. ඉතින් මම ඔයාලට කියවන්නේ මුලින්ම ඕක්ලන්ඩ්යි ක්‍රයිස්ට්චර්ච්යි මම පොඩ්ඩක් කම්පෙයාර් කරන්නම් කියලා මගේ එක්ස්පීරියන්ස් එකෙන්. ඉතින් අර නිව්සීලන්ඩ් වටේ ගොඩක් අයිලන්ඩ්ස් තියෙනවානේ. ඒ වගේන් ආපු කට්ටියට කියන්නේ අයිලන්ඩර්ස්ලා කියලා මේ. ඉතින් එයාලත් ගොඩක් ඕක්ලන්ඩ් වල ඉන්නවා. හැබැයි වැඩි යාලා ක්‍රයිස්ට්චර්ච් වල දකින්න නැහැ. ඉතින් අර මොනහරවා බිව්වොත් එහෙම ඒ කෑන් එක විසික් කරලා දාලා අර ඒ වගේ පොඩ්ඩක් ක්ලෙන්ලිනස් පැත්තෙන් චූටි අඩුපාඩු කන් ටිකක් මම ඕක්ලන්ඩ් වල දැකලා තියෙනවා. හැබැයි ක්‍රයිස්ට්චර්ච් වල මම එහෙම දැක්කේ නැහැ. හරිම ක්ලීන් සිටි එක රැට. අර ආසහි තනවා නිකන් රෑ හිටියට නිකන් දවල් වගේම හොඳට ක්ලීන් එකට සිටි එක තියෙනවා. ඉතින් අපි ඕක්ලන්ඩ් ඉන්න කාලේ නම් ඒ කාලේ හිටපු යාළුවෝ කියන්නේ ඕක්ලන්ඩ් වල හිටපු යාළුවොත් එක්ක එහෙම ෆ්‍රයිඩේට එළියට එහෙම යනවා. ඉතින් ඒක ඇත්තටම වෙනම වයිබ් එකක් තියෙන්නේ. අර ලයිට්ස් දාලා ෆුල් හැපනින්. ඉතින් ඒක වෙනම වයිබ් එකක්. ඒක එන්ජොයි කරන්න ඔය යාළුවොත් එක්ක චැට් එකක් දාගෙන ඉන්න මොනවා හරි පොඩ්ඩක් කාලා බීලා එහෙම විනෝද වෙන්න අපි එහෙම ගියා. හැබැයි අපි ක්‍රයිස්ට්චර්ච් ආවෙන් පස්සේ ඒක හරිම අඩු වුණා. මොකද වෙන වෙන කමිට්මන්ට්ස් උත් අපේ ලයිෆ් එකට ඇඩ් වුණා. මොකද තියෝන්නුත් හම්බුණා. ඉතින් එතකොට අර ඉස්සර හිටියා වගේ එහෙම අර එහෙමින්වත් බෑනේ. ඉතින් එතකොට ඒක පොඩ්ඩක් වෙනස්. ඉතින් ඒත් එක්ක පොඩ්ඩක් ඕක්ලන්ඩ් හිටපු අන්තිම අවුරුද්ද වගේ ක්‍රයිස්ට්චර්ච් ආපු මේ අවුරුද්ද වගේ පොඩ්ඩක් ලොකුවට එළියට යන්න හම්බුන්නේ නැහැ. හැබැයි ඒ කියන්නේ ෆ්‍රයිඩේට එළියට යන්න හම්බුන්නේ නැහැ. හැබැයි අපි ඒත් එක මිස් කරගත්තේ නැහැ. අපේ ඒ කියන්නේ ෆැමිලි ටයිම් එකක් විදිහට අපි මාසෙකට එක ෆ්‍රයිඩේ එකක් වගේ හොයාගෙන එහෙම එළියට යනවා. ඉතින් අපි දැන් රිවර් සයිඩ් මාකට් එක ඇතුළට ආව තියෝට මේ බේගල්ස් අරන් දෙන්න කියලා හරි මාසෙ හින්දා. හැබැයි ඒක වහලා ඉතින් ඒක ඇතුළෙත් පොඩි රවුමක් දාලා ඒකෙත් ඉතින් හරිම හැපනින් කට්ටිය සින්දු කියනවා. ඉතින් ඒව බලලා අපි රෑට කෑම කන රෙස්ටුරන්ට් එකට දැන් එළියට යන තමා හදන්නේ. ඉතින් ඇහෙන්න ඇතිනේ ලොකුම ලොකු ഘോഷාවක් තියෙනවා. ඒක ඇතුළ නම් ඉන්න බෑ. කන රිදෙනවා. ඉතින් අනික තියෝගේ කැම කඩේත් වහලානේ. ඉතින් ඒ හින්දා අපි එළියට ආව. මම අර ඔයාලට ඉස්සර නමක් පෙන්වුවේ ඩෝසා කිචන් කියලා. මම අර නිව්සීලන්ඩ් රස්තිය ආදුවක් කියන vlog එකේ පෙන්වුවානේ මං ආසම කැම තියෙන්නේ රිවර් සයිඩ් මාකට් එක ඇතුළේ කියලා. එනකොට මට ඔයාලට ඒකේ නම පෙන්න ගන්න හම්බුනේ. ඩෝසා කිචන් තමයි ඒකේ නම. අනිත් එක ඒකේ ශ්‍රී ලංකන් කැම ජාතිත් තියෙනවා. ඉතින් ඔයාලට මේ පේනවනේ නිකන් එක්කෙනෙක් එක්කෙනෙක් හැපි හැපි වගේ නිකන් ඇඟේ වැඩි වැඩි
මුහුදේදී වගේ යන්න එච්චරරුව මේක ඇතුළි සෙනග. ඉතින් අපි දැන් ඉක්මනින් මේකෙන් එලියට ගිහිල්ලා ඉස්සරහ තියෙනවා තව රෙස්ටරන්ට්ස් ටිකක් ලොකු ඒවා හොඳට ඉඳගෙන එහෙම කන්න පුළුවන්. අපි දැන් මේ ඒ වගේ රෙස්ටරන්ට් එකක් හොයාගෙන තමයි ඉස්සරහට ඇවිදගෙන යන්නේ. ඉතින් මේ රෙස්ටරන්ට් එක ඇතුළේ ඉඳගෙන කමු කියලා කතා වුණා. මොකද මේක හරිම කෝසි, හරිම ලස්සනයි, අමුතුම වයිබ් එකක් තියෙන්නේ. හැබැයි අපි කලින් බුකින් එකක් දාපු නැති හින්දා, කලින් අපිට රිසර්ව් කරන්න හම්බුනේ නැති හින්දා ටේබල්ස් ඉවරයි ඔක්කොම ඇතුළේ. ඉතින් අපි එළියට යනවා, එළිය ටේබල් එක ඉඳගන්න. අපි අද රෑට කෑම කන රෙස්ටරන්ට් එකේ නම ජෙෆර්. කොහොම හරි ඕන රටක හොඳ සහ නරක දෙකක් තියෙනවනේ, ඕනම රටක ලංකාවේ වුණත් ඒ වගේනේ. ඉතින් මෙහෙත් ඒ වගේ. ඉතින් තව එක එක ජාතිය වැඩ වෙන පැති තියෙනවා. ඕක්ලන්ඩ් වල තියෙනවා කේ රෝඩ් එක, කරංගහපේ රෝඩ්. ඒක නම් මෙහි ඉන්න ඕන එක්කෙනෙක් දන්නවා. ඒ වගේම ක්‍රයිස්ට්චර්ච් වල තියෙනවා මැන්චෙස්ටර් ස්ට්‍රීට් එක, ආයේ තව කියුබා මේරියන් ස්ට්‍රීට්ස් එහෙම තියෙනවා වෙලින්ටන් වල. ඉතින් ඒ වගේ හොඳ සහ නරක, වැඩිපුර නරක දේවල් ගොඩක් සිද්ධ වෙනවා. ඉතින් ඒ වගේ තැන්වලට ළමයිව කට්ටිය කියන්නේ නැහැ. අනිත් එක ඉතින් ඒක ඔයාගේ දෙයක්. ඔයා හොඳින් ඔයාගේ නයිට් ලයිෆ් එක හොඳට එන්ජොයි කරනවද, හොඳට ගත කරනවද, නැත්නම් ඔයා ස්පොයිල් වෙලා ඔයා නාස්ති වෙලා යනවද කියන එක ඉතින් ඔයා ඩිසයිඩ් කරන්න ඕනේ දෙයක්. Like all three? Okay. Yeah. This is not behaving. I think we will have to go home. Yeah. The plastic. It's just our box is like cardboard. So yeah. Just with this one, it kind of like leaks through sometimes. Ah, you don't have any plastics, right? No. Oh. Okay. I can bring a cup like five out if you want to. Yeah, you can bring the boxes. Yeah. If it's not behaving, then we will pack them. Yeah. Yes. No. Yeah, that's it. Thank you. අපිට ඉතින් ඉඳගෙන කන්න වෙන්නේ නෑ අද. මොකද තියෝ පොඩ්ඩක් කචල් දාන්න ගත්තා. මොකද ෆුල් හැපනින්නේ, එයාටත් බැහැලා ඇවිදින්න දුවන්න පයින්න ඕනේ කියලා. ඉතින් ස්ට්‍රෝල් එකෙන් එයාව අයින් කරලා බිමට දාන්න බෑ අපිට. මොකද ගොඩාක් මිනිස්සු හින්දා අතරමං වුණොත් හොයන්න වෙන්නේ. ඉතින් අපි හිතුවා මේ ඔක්කොම ටික පැක් කරගෙන ගෙදර ගිහින් නිවි සැනසෙල්ල ගෙදර ඉඳගෙන කනවා කියලා. අලුතෙන් එන්න ඉන්න අයට මට පොඩි පණිවිඩයකුත් මෙතනදිම දෙන්න ඕනේ. දැන් අපි කාලයක් ඉඳලා එක එක යාළුවන්ව ආශ්‍රය කරලා දැන් ඉතින් අපි ෆැමිලි එකක්, අපි හොඳටම දන්නවා මේ කට්ටියගේ හැටි. ඒත් අලුතෙන් එන එක්කෙනෙකුට ඒක එහෙම නෙවෙයි වෙන්න පුළුවන්. ඉතින් අර හරි මාසයිනේ ඕන එක්කෙනෙක් හරිම හැපනින් කාලා බීලා විනෝද වෙලා අර එහෙම ඉන්න මේ වගේ තැන්වලට ඇවිල්ලා ඉතින් ඔයාලා ආපු ගමන් යාළුව තෝරගන්නකොට හොඳ යාළුව තෝරගන්න, ඒකට හොඳට මොලේ පාවිච්චි කරන්න කියන එක පාරෙන්ම එක පයිම පිළිගන්න යන්න එපා. මිනිස්සු දෙයක් කිව්වම මෙහෙදි මොකද ඔයාට හදිස්සිය මොනවා හරි වැඩක් දෙයක් වැරදිලා ඔයා නාස්ති වෙලා මොනවා හරි කිව්වොත් ඔයාට මෙහෙ ඇන ඇන කියන කවුරුවක්වත් නැහැ ලංකාවේ වගේ. එහිඳ ඒකත් හොඳට මතක තියාගන්න. Is it a lake? Oh, water. Oh, water. A lake. Yeah, oh, water. තවත් ෆන් ෆැක්ට් එකක් තමයි දැන් මම මේ කියන්න යන්නේ. මමයි මගේ හස්බන්ඩ් දෙන්නම වැඩ කරන්නේ එකම ඔෆිස් එකේ. තැනන් හිටියේ නෑ නේද? අපි දෙන්නම එකම තැන වැඩ කරන්නේ. මෙතන තමයි අපි දෙන වැඩ කරන්නේ. මෙතන ඉඳන් අතුලට යන්න ඕනේ. ඉතින් මේ විදිහට තමයි කායක පාක් කරන තැනත් හදලා තියෙන්නේ. කවුරු හරි මං හිතන්නේ උඩින් පාක් කරලා ගිහිල්ලා තියෙනවා කලින් කායක, ඒක වෙන්න ඇති ආයක යටට දාලා තියෙන්නේ. ඉතින් අපි ලිෆ්ට් කරලා උඩට ගන්න ඕනේ. ඊට පස්සේ තමයි අපේ කායක එළියට ගන්න පුළුවන් වෙන්නේ. කොහොම හරි තාම ඉවර නෑ බ්ලොග් එක. තවත් දේවල් තියෙනවා ඔලට බලන්න. දිගටම රැඳිලා ඉන්න. Okay.
ඉතින් අපි පැක්කරගෙනාපු කෑම එක තමයි අද රෑට කන්න යන්නේ. මට කියන්න බැරි වුණානේ, තියෝ රෑට කෑම කාලයි ගියේ. එයා සාමාන්‍යයෙන් එළියට යනකොට මොනවා හරි පොඩි දෙයක් ගෙදරින් කාලා යන්නේ. මොකද ඒ රෙස්ටුරන්ට්ස් වල තියෙනවා සමහරක් වෙලාවට එයා කන්නේ නැහැ. ඉතින් එයා නූඩල්ස් කාලයි ගියේ. එයා ගෙදර ඇවිල්ලා අර ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් වගේ තිබ්බේ, ඒවා චුට්ටක් කෑවා. ඊට පස්සේ එයා ටක් ගාලා නින්දට ගියා. එයාටත් මහන්සිය ඇතිනේ. ඉතින් ඊට පස්සේ අපි දෙන්න ඉතින් පොඩ්ඩක් එන්ජොයි කරන්න තමයි යන්නේ, කැමති දෙයක් කාලා බීලා. ඉතින් මේ විදිහට තමයි අපේ ෆ්‍රයිඩේ නයිට් එක ගත වුණේ. මං හිතනවා ආසාවෙන් මගේ බ්ලොග් එක අදත් බලන්න ඇති කියලා. එහෙනම් කවුරු හරි අලුත් කෙනෙක් ඉන්නවා නම් channel එකට මාව subscribe කරලා like එකක් දාලා මොනවද හිතන්නේ කියලා comment එකකුත් දාන්න. එහෙනම් මං අදට ගිහිල්ලා එන්නම්. Thank you very much for watching Day of Diaries.